ඉතින් කොහොමද යාළුවෝ අද පිළිගන්න සුපුරුදු විදිහට techhasitha studio එකට. ඉතින් ඒකේ ගේන හතරවෙනි වීඩියෝ එක තමයි how to create a YouTube channel කියන postcard වීඩියෝ එකේ හතරවෙනි එපිසෝඩ් එක. ඉතින් මේකට මම කතා කරන්න බලාපොරොත්තු අද live streaming කරන්න හදන්නේ. ඉතින් live streaming කරන්නවට මොනවද ඕනි කරන්නේ? ඒ දේවල් ඉදන් මම අද කතා බහ කරන්න සූදානම්ෙන් ඉන්නවා. එහෙනම් සුපුරුදු විදිහට එකතු වෙන්න techhasitha studio එකත් එක්ක නැත්නම් techhasitha එක්ක එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට හැමදාම කියන වීඩියෝ එක ස්ටාර්ට් කරන්න කලින් මගේ social media platforms ටික තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒක උඩ follow කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි වීඩියෝ එක ස්ටාර්ට් කරමු. හරි. මුලින්ම YouTube live කරාට කලින් මුලින්ම ඔයාගේ හොඳ ඉන්ටර්නෙට් ස්පීඩ් එකක් තියෙනවද කියලා මුලින්ම check කරගන්න ඕනේ. ඒක කරන්න තියෙන්නේ ඔයාට ඔයාගේ search bar එකට ගිහලා search කරන්න okay speed test කියලා. දැන්ට වෙලා තියෙනවා okay speed test කියලා. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ speed by okay the global speed test කියලා කරවිලා check කරගන්න ඕනේ ඔයාගේ මුලින්ම ඔයාගේ හොඳ ඉන්ටර්නෙට් ස්පීඩ් එකක් තියෙනවද කියලා. දැන් මම මොබිටෙල් එකෙන් මගේ කොලම්බෝ තමයි මගේ සර්විස් එක තියෙන දැන්ට. දැන් මේක අපි go කියලා දෙමු. දැන් හොඳට බලා ගන්න පුළුවන් අපිට කොහොම ස්පීඩ් එකක් තියෙනවා කියලා. මෙතන අපිට ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මේ විදිහට යනවා 86ක් 85ක් අතර තමයි දැන් 84 85 ඔව් අතර ටයිම් එක තමයි යන්නේ. හරි අප්ලෝඩ් එක බලමු කොච්චරක් 20ක් වගේ ගලනවානේ. හොඳයි. හොඳ ස්පීඩ් එක සහ අප්ලෝඩ් එක හොඳ එකක් තියෙනවා. ඉතින් මේ විතර මුලින්ම ලයිව් කරන්න කලින් කියන YouTube live හෝ මොකක් හරි live stream කරන්න හදනකොට මුලින්ම ඔගේ ස්පීඩ් එක හොඳට බලා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ මගේ දැන් හොඳ ස්පීඩ් එකක් තියෙනවා. හරි එහෙම ආවට පස්සේ ඔයා live stream කරන්න ඔයාට ඕනි කරන හොඳ platforms ටිකක් හොයා ගන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඔයා YouTube එක කරනවා කියන්නේ YouTube එකකට ඔයා live stream කරන්න ඔයාට හොඳ ස්ටුඩියෝ එකක් කියන්නේ ඔයාට හොඳ recording කරන්න හොඳ මේ recording කරන්න හොඳ app එකක් හරි software එකක් හරි තියෙනුනේ. ඉතින් ෆෝන් වල නම් මම හිතන්නේ විදිහට හොඳ screen recorders app තියෙනවා. ඉතින් ඒව හරහා use කරන්න. ඒතර Windows use කරන කට්ටියට මම suggest කරනවා OBS studio එක. දැන්ට අපි record කරන්නේ OBS studio එකේ. ඉතින් මෙතනට ආවට පස්සේ අපි මුලින්ම settings වලට යමු. settings වලට ආවට පස්සේ මෙතන තියෙන standard මේ screening කියලා එක. මෙතන ආවට මාරු කරන් දෙනවා YouTube කියලා. YouTube කියලා මාරු කරාට පස්සේ ඔයාලට තියෙන මෙතන ඔයාගේ key එක upload කරන්න තියෙනවා. screen key එක මෙතන. හරිද මේ screen key එක අප්ලෝඩ් කරන්න ඕනි මතක තියාගන්න. හරිද screen key එක අප්ලෝඩ් කරලා පස්සේ මෙතන යට තියෙනවා මේක පෙන්න. හරි ඒක යට තියෙන එක පෙන්නන්න දෙන්නේ. මෙතන apply කියලා තියෙනවා. apply කරලා පස්සේ okay කරන්න. ඊට පස්සේ මේක ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව කරන්න පුළුවන්. screen එක. ඊට පස්සේ මෙතන නිකන් ලාවට වගේ කොළ පාට වගේ වෙන එක okay කරාට පස්සේ දැන් මම cancel කරා. ලාවට කොළ පාටලා ඊට පස්සේ මෙතන start screening එක දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයා යන්න ඕන අපි ඊට කලින් කරන්න අවතිකුණා. ඔයාගේ කී එක ගත්තේ නැහනේ. හරි. මුලින්ම මම කියන කොහෙන්ද කී එක ගන්න තියෙන්නේ කියලා. YouTube studio එකට අපි එන්න ඕන. මේ විදිහට YouTube studio එකට ඇවිල්ලා මේ විදිහට YouTube studio එකට ආවට පස්සේ අපි පහළටම යන්න ඕනේ. මෙතන තියෙනවා live go live කියලා මේ icon එක. ඒකට touch කරන්න ඕනි ඔයා. හරි. දැන් තාම first time මම මේක තාම live එකක් දෙන්න ගියේ නැහනේ. ඉතින් get up to live screen now schedule කරන්න පුළුවන්. ඉතින් මම start කරන ඊට පස්සේ back කියලා දෙනවා. software දෙනවා. දැන් මේ විදිහට අපේ දැන් screening එක off on වෙනවා. ඉතින් මේක අහන අපිට මේ මොන වගේ විදිහට යන්නේ කියලා. ඉතින් මම දැන් ඒක close කරනවා. දැන්ට වැඩ කරන්න විදිහ නැති නිසා මේක පෙන්වන්න ඕනි ඔයාලට කොහොමද වෙන්නේ ඕනි කියලා. දැන් තාම privacy තාම තියෙන්නේ. හරිද? හරි. අපිට පුළුවන් මේකේ ගොඩක් features තියෙනවා බලන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන chat එක දාන්න. මෙතන poll test එක තියන්න. ඒ වගේ emoji දාන්න. මේ emoji ටික YouTube එකේ තියෙන emoji ටික අපිට දාන්න පුළුවන්. ඊට පස්සේ යම් හොඳ අනිත් emojis ටික තියෙනවා. 360 වීඩියෝ තියෙනවා. ඊට පස්සේ normal එක මේක okay නෝක normal තියන්න ඕනි. ඊට පස්සේ මේ ටික ඔක්කොම default හදලා ඉවුනට පස්සේ ඔයාලට ඊට මේ screen key එක ඔයා copy කර ගන්න ඕන. මෙතන copy කරගෙන ආවිල්ලා අර විදිහට ඔයා upload කරන්න ඕනි. හරිද? අපි අර කලින් පෙන්නුව තැනට ගිහිල්ලා settings වලට ඇවිල්ලා මෙතන screen වලට කියලා YouTube දාලා මෙතන මේ වෙන්න මෙතන මේ user account වලට කියලා මෙතන ඔයා okay key එක දෙන්න ඕන.
හරිද ඊට පස්සේ ඔයා ඇප්ලයි කරලා ඕකේ කරන් ඊට පස්සේ ස්ක්‍රීන් දෙන්න තියෙන්නේ ඊට පස්සේ කෙලින්ම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මොකද්ද ඒ කියන්නේ ඔයාගේ ස්ටුඩියෝ එක කියන්නේ ඔයාගේ OBS ස්ටුඩියෝ එකේ රෙකෝඩින් ඒ කියන්නේ ඔයා ස්ටුඩියෝ එකේ දාලා තියෙන දේවල් ටික මෙතන ප්ලේ වෙනවා ඔටෝමැටිකලි ඉතින් එච්චරයි මෙතන වෙන්නේ හරි ඉතින් මං හිතනවා තව දෙයක් තියෙනවා මෙතන මට පෙන්නන්න ඕනේ අපිට පුළුවන් තව ඇනලිටික්ස් බලා ගන්න කොච්චරක් වගේ වීඩියෝ එක බලනවද මේ වෙලාවේ ස්ක්‍රීන් එක තියෙනවා තාම මම දැම්මේ නැහැනේ ඩේට් එකත් එක්ක ඒක නිසා ඒක එහෙම තියෙනවා තව අපිට පුළුවන් virtual අපේ කැමරා එක හරහා සම්බන්ධ වෙන්නත් මෙතනට ඉතින් අපේ කැමරා එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන් මෙතන ගන්න මේක ලෝ කරනවා හරි අපේ කැමරා එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන් මම දැන් මේ උනට කැමරා එක සෙටප් කරපු නැති නිසා මට මෙහෙම පෙන්නන්නේ ඉතින් කැමරා එක හරහා සම්බන්ධ වෙලා ඔයාලට සුපුරුදු විදිහට තමයි ලයිව් එක යන්න දෙන්නේ හරි ෂෙඩියුල් කරන්න අපිට ඔප්ෂන් එකක් තියෙනවා මෙතන ෂෙඩියුල් කරන්න පුළුවන් අපිට ඕනිම දෙයක් ෂෙඩියුල් කරන්නත් ඒ විදිහට ස්ක්‍රීන් software ද වෙබ් කැමරාද කියලා අහනවා ඊට පස්සේ පර්සනල් බ්ලොග් එකක්ද මේක අපි කැටගරි විදිහට අපි යන්නේ এডুকেෂන් වලටනේ ඉතින් අපි এডুকেෂන් තමයි යන්නේ ඉතින් අප්ලෝඩ් thumbnail ඊට පස්සේ select playlist ඔය වගේ දේවල් අපිට කරගෙන යන්න පුළුවන් ඊට පස්සේ අර සාමාන්‍ය දේවල් තමයි මෙතන මේ තියෙන්නේ අපි මේක පොල්ලා මෙට්ට බලන් දෙනකොට ඒ වගේ දේවල් ටික තමයි තියෙන්නේ මේක පුරවන්න තුයි අපිට එතනට යන්න දෙන්නේ නැහැ මම හිතන්නේ මෙතන පබ්ලිෂ් කරන්න හරි ඔඩියෝ ෂිලට් වගේ ඇත්තේ මම හිතන්නේ ඒක පුරවලා ආයෙ ඉස්සරහට එන්න ඉතින් ඔන්න ඔය තමයි YouTube live එකක් දෙන්න ඕනි කරන්නේ ඉතින් මම හිතනවා අදහස YouTube live ගැන මම හිතන්නේ ගොඩාක් දුරට ඔයාලට සාර්ථක වෙන්න ඇති කියලා මම අනිවාර්යෙන් යට link එකක් දාලා තියන්නම් ඔයාලට OBS studio එක download කරගන්න සහ Android userලට සහ Apple userලට මම හොයලා බලලා ඒ අය ගැලපෙන විදියට හොඳ screen recorders app තියෙනනේ බලලා මම දාලා තියන්න workstation Windows userලට අනිවාර්යෙන්ම suggest කරනවා OBS studio එක මේ ගොඩක් හොඳ recording එකක් මේ හොඳ screen recording එක සහ අපේ webcam එක අපිට access කරලා මෙතන වැඩ කරගන්න පුළුවන් ඒ වගේම මේක තව අපිට plugins add කරගන්නත් පුළුවන් මෙතන add වලට ගිහිල්ලා මම තාම මෙතන plugins add කරලා නැහැ ඉතින් මෙතන අපිට පුළුවන් plugins add කරගන්න මේකට ඒක අර වෙනම තමයි add කරගන්න තියෙනවට ඊට පස්සේ මෙතනට කෙලින්ම suggest වෙනවා මෙතන මේව බලා ගන්න පුළුවන් තව පුළුවන් මේකේ screens add කරගන්න මෙතන මේ plugs icon එක touch කරලා මෙතන screen එක දීලා නම දීලා ඕන එකක් විදිහට add කරගන්න පුළුවන් අපිට ඉතින් මෙතනත් මේ විදිහටම add කරගන්න පුළුවන් අගමැද දෙයක් තියෙනවා නම් කරන්නේ මේක touch කරා remove button එක එබුවා remove එක එබුවා ඊට පස්සේ yes කියලා දිනවා වැඩි ඉවරයි ඔය විදිහට තමයි ඔයාලට වැඩ කරන්න තියෙන්නේ ඔයා ඕනිම කරන දෙයක් මෙතන දාගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඒ දේවල් ටික ඒ විදිහටම වැඩ කරනවා ඉතින් සාමාන්‍ය normal විදිහට recording කරන්න ඕනි නම් අර සාමාන්‍ය විදිහට මෙතන start recording කරා වැඩේ ඉතින් ඉවරයි හරිද ඒ දේවල් තමයි මෙතන කරන්න තියෙන්නේ ඉතින් මම හිතනවා අද දවසේ මම කරපු මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් දුරට සාර්ථක වෙන්න ඇති කියලා ඉතින් මම කලින් කිව්වා වගේම Android user සහ Apple user වලට ගැලපෙන හොඳ screen recorders app හමුනවා අනිවාර්යයෙන්ම ඒව දාන්න කියලා මතක තියෙනවා අනිවාර්යයෙන් Windows user වලම suggest කරන කොහොම වෙලාවයි මොන performance තිබ්බත් OBS studio එක දාගන්න ගොඩක් හොඳ සාර්ථක screen recorder app එක software එක ඉතින් තමයි අනිවාර්යෙන් ඔයාලා දාලා තියාගන්න මේ OBS studio එක ඉතින් ඒක අනිවාර්ය link එක මම දාලා තියෙනවා ළට එච්චරයි ඉතින් අතරක කියන්න තියෙන්නේ ඉතින් බොහොම ස්තුතියි වන්දනා අද දවසේ වීඩියෝ එක නරඹන්න එකතුණු හැමෝටම ඉතින් මේ වීඩියෝ එක දැක්කම නම් ඔයාගේ යාළුවන්ට අනිවාර්යෙන් share කරන්න අමතක කරන්න එපා ඒ වගේම comment කරන්න like කරන්න share කරන්න කියද මතක තියාගන්න එහෙනම් සුබ දවසක් මම වීඩියෝ එක host කරපු මම කස්තරංග